ආයුබෝවන් අදත් මහම් පාස්සලට ඔයාලව ගොඩක් ආතරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ ප්‍රින්සස් ලයින් ගවුම. ඔයාලට ප්‍රින්සස් ලයින් හැඩය හොඳින්ම පේන ආකාරයට තමයි මම අද මේ ගවුම මසා ගන්න කියලා දෙන්නේ. මේ තියෙන්නේ ඕනෑම වයසක කෙනෙක්ට මේ ප්‍රින්සස් ලයින් ගවුම මසා ගැනීම සඳහා අවශ්‍ය වන මිමි. ඒ වගේම මේ තියෙන්නේ අවුරුදු 14ට වඩා අඩු ළමුන් සඳහා මෙම ප්‍රින්සස් ලයින් ගවුම මසා ගැනීමට අවශ්‍ය වන ගණනය කිරීම. ඒ වගේම මේ තියෙන්නේ වැඩිහිටිය අය සඳහා ප්‍රින්සස් ලයින් ගවුම මසා ගැනීමට අවශ්‍ය වන ගණනය කිරීම. ඉතින් අද මම මේ සඳහා බ්ලොග් එකක් භාවිතා කරනවා. ඒකට හේතුව තමයි ප්‍රින්සස් ලයින් ගවුම මුලින්ම මහන්න ඉගෙන ගන්න කෙනෙක්ට බ්ලොග් එක නැතුව එකවර රෙද්ද ඇඳීමේදී රෙදි අපතේ යන්න පුළුවන්. අන්න ඒ නිසා අපිට එකම ප්‍රමාණයෙන් බ්ලොග් දෙකක් අවශ්‍ය වෙන නිසා මම මේ විදිහට තනි කොළය දෙකට නවලා බ්ලොග් දෙකක් එකවර නිර්මාණය කරගන්නවා. ප්‍රින්සස් ලයින් ගවුමේ බ්ලොග් එක විදිහට අපි ඒ ලයින් ගවුම තමයි භාවිතා කරන්නේ. ඉතින් මම ඒ ලයින් ගවුම අඳින්න පටන් ගන්න මේ විදිහට උඩින් ඉරක් ඇඳ ගන්නවා. දැන් මේ ඉර දිගේ උරහිස හතරෙන් බෙදලා අඟල් භාගයක් එකතු කළමින්ම ලකුණු කරගන්න. දැන් එම ලක්ෂයේ සිට පහළට අඟල් 1.3 කාලක් ලකුණු කරගන්න. කුඩා ළමුන් සඳහා නම් අඟල් 1.5ක් ප්‍රමාණවත්. දැන් මෙම ලක්ෂය නැම්ම දෙසට යා කරගන්න. එම ලක්ෂයේ සිට පහළට අත්කට දෙකෙන් බෙදලා අඟල් භාගයක් හෝ කාලක් අඩු කළමින්ම ලකුණු කරගන්න. දැන් උරහිස් කෙළවරත් මෙම ලක්ෂයත් අතර හරි මැද ලකුණු කරගන්න. ඊළඟට මුලින් ලකුණු කරගත්ත ලක්ෂය හරහා අපේ රැගල් රේඛාව ඇඳ ගන්න. ඊළඟට අපේ අත්කට ඇඳ ගැනීම සඳහා මැද ලක්ෂයේ සිට අඟල් භාගයක් ලකුණු කරගන්න. කුඩා ළමුන් සඳහා අඟල් කාලක ගැඹුරක් ලකුණු කරගන්න. මේ ලකුණු කරගත්ත ඉර දිගේ ඇල රේඛාවක් රැගල් රේඛාවත් එක්ක ඇඳ ගන්න. දැන් මේ රැගල් රේඛාව දිගේ පපුව වටමින්ම හතරෙන් බෙදා සිදුකොළ ගණනය කිරීම ලකුණු කරගන්න. ඉන්පසු අපේ අත්කටේ මැදත් රැගල් රේඛාවේ ලකුණු කර ලක්ෂයත් මේ විදිහට යා කරගනිමින් අත්කට ඇඳ ගන්න. ඉතින් අද මම අහන්නේ අත් රහිත ගවුමක් නිසා ඔයාට පුළුවන් මෙන්න මේ උරහිසෙන් අඟල් භාගයක් අඩු කරගන්න. කුඩා ළමෙක් සඳහා නම් මෙතනින් අඟල් කාලක් අඩු කරගත්ත නිසා උරහිස් ගැලවරෙනුත් අඟල් කාලක් අඩු කරගන්න. දැන් මේ විදිහට අත්කට මැත්තට යා කරගන්න. ඊළඟට අපේ අඟල් 3 ලක්ෂය ලකුණු කරගමු. කුඩා ළමෙක් සඳහා අඟල් 2.3 කාලක් ලකුණු කරගන්න. දැන් මෙතෙන් සිට පහළට අපේ උරහිසේ සිට ඉනට අඟල් භාගයක් එකතු කළමින්ම ලකුණු කරගෙන ඉන රේඛාව ඇඳ ගන්න. දැන් ඉනවටේ සඳහා සිදු කළ ගණනය කිරීම ලකුණු කරගන්න. ඊළඟට උරහිසේ අඟල් 3 ලක්ෂයේ සිට පහළට අපේ ගවුමස සඳහා අඟලක් එකතු කරගත්තමින්ම ලකුණු කරගන්න. ඊළඟට ඉනේ සිට පහළට උකුල සඳහා වැඩිහිටිය අය සඳහා අඟල් 8කුත් කුඩා දරුවන් සඳහා අඟල් 6කුත් ලකුණු කරගෙන උකුල රේඛාව ඇඳ ගන්න. ඒ වගේම අපේ යට වාටිය රේඛාවත් ඇඳ ගන්න. ඊළඟට මේ උකුල රේඛාවේ උකුල බෙදීම අඟල් 4 එකතු කිරීම අඟල් 2 ගණනය කිරීම ලකුණු කරගන්න. ඒ වගේම යට වාටියේ උකුල 4න් බෙදලා අඟල් 5ක් එකතු කරගත්ත මින්මත් ලකුණු කරගන්න. දැන් අපි ලකුණු කරගත්ත ලක්ෂයන් යා කරගනිමින් අපේ අංශය ඇඳගමු. දැන් අපිට තියෙන්නේ අපේ ගවුම ඉන ඔපනැල්ල ඇඳ ගන්න. මේ සඳහා ඔපනැලි පළල දෙකට බෙදලා මේ විදිහට ඉරට වාටියේ සිට ලකුණු කරගන්න. ඊළඟට එම ලක්ෂයේ සිට දෙපසට අඟල් භාගෙ බැගින් ලකුණු කරන්න. කුඩා ළමෙක් සඳහා නම් අඟල් කාල බැගින් ලකුණු කරන්න. ඊළඟට ඔයාගේ ඔපනැලි උසට වඩා අඟලක් අඩුමින්ම ලකුණු කරගන්න. ඒ වගේම පහළට අඟල් 3ක් ඔපනැලි උස ලෙස ලකුණු කරගන්න. දැන් මේ ආකාරයට ඔපනැල්ල ඇඳ ගන්න.
ඉතින් ඔයාලට මතක ඇති මම මුලින්ම කිව්වා මේකේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා කියලා. ඉතින් මම මේ විදිහට කොටස් දෙකක් භාවිතා කරන්න හේතුව තමයි අලුතෙන්ම මේක ඉගෙන ගන්න කෙනෙක්ට පැටලිලි සහගත වෙන්න පුළුවන් මම බ්ලොග් එක රහිතව හෝ තනි බ්ලොග් එකකින් මේක ඇඳගන්න ගියොත්. ඒ නිසා අපි බ්ලොග් දෙකක් භාවිතා කරලා මුලින්ම මේක ඉගෙන ගමු. මේ බ්ලොග් එක කපා ගන්න කලින් මේ කිහිලි කටේ මැද ලක්ෂ්‍ය සහ ඉන ඔපනැල්ල මං එහා බ්ලොග් එකට කොපි කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා මම මේ විදිහට අපේ කාබන් කොලේ සහ තීන්ත නැති පෑනක් භාවිතා කරනවා. ඔයාට ඕන නම් වීල් එක උනත් භාවිතා කරගෙන මේක කොපි කරගන්න පුළුවන්. ඒ වගේම අත් කටේ මැද ලක්ෂ්‍යයත් ලකුණු කරගන්න. ඊළඟට කාබන් කොලේ අයින් කරාම ඔයාට පෙනේ මෙන්න මේ විදිහට කොපි වෙලා තියෙනවා. දැන් අපි බ්ලොග් එක කපා ගමු. ඊළඟට බ්ලොග් එක මම කපා ගන්නවා. ඉතින් ඊට කලින් මම ස්ටේප්ලර් කරගත්තා. එතකොට මේ බ්ලොග් එක කපනකොට එහා මෙහා වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ උරහිස ළඟින් කපනකොට ඔයාත් නැති ගවුමක් නම් කලින් අපි අඩු කරගත්ත අඟල් භාගය ළඟින් කපා ගන්න. ඔයා අත් සහිත ගවුමක් මසා ගන්නවා නම් සාමාන්‍ය විදිහට අඩු කරන්නේ නැතිව අත්කට කපා ගන්න. එයින් පසු අංශය සහ වාඩිය රේඛාවත් කපා ගන්න. ඉතින් මේ තියෙන ආකාරයට සකස් කරගත්ත බ්ලොග් දෙක දැන් අපි මේකෙන් එක බ්ලොග් එකක් අරගමු. මුලින්ම ඔපනැල්ල ඉහළ කෙළවරේ සිට අපේ අත්කටේ මැද ලක්ෂ්‍යය වෙනකන් මෙන්න මේ විදිහේ හැඩයකින් යා කරගන්න. ඊළඟට පහළ කොටස ඇඳ ගැනීම සඳහා දිග රූල භාවිතා කරමින් මෙන්න මේ අපි ඇඳගත්ත අපේ ඩාට් එකේ ඉන ඔපනැල්ලේ හැඩයට තබා ගනිමින් අපේ වාටිය තෙක් රේඛාවක් ඇඳගන්න. මේ විදිහට ඇඳලා පස්සේ ඔයාට පේනවා අපේ මේ බ්ලොග් එක කොටස් දෙකකට බෙදලා තියෙන්නේ. මේ කොටස් දෙකෙන් මෙන්න මේ හරිය දාපු කොටස තමයි අපි ගන්නෙ. මේ විදිහට කතිර දාපු කොටස අපි කපලා ඉවත් කර ගන්නවා. ඉතින් මේ තියෙන මේ විදිහට කපාගත්ත කොටස ඔයාට පේනවා ඇති අපේ ඉන ඔපනැල්ල සම්පූර්ණයෙන්ම කැපිලා ඉවත් වෙලා තියෙනවා. දැන් අපේ ඊළඟ කොටසට කලින් ආකාරයටම උඩ හැඩය ඇඳගන්න. මේකේ පහළ හැඩය ඇඳගන්නේ අපේ මේ ඉන ඔපනැල්ලේ එහා පැත්තේ ඉරට මේ රූල හැඩ කරලා තබාගෙන. ඉතින් මේක පටල ගන්න එපා. අපි කලින් හැඩය ඇඳේ ඉන ඔපනැල්ලේ අපේ පැත්තේ තියෙන ඉරට තබාගෙන. මේ හැඩය ඇඳගන්නේ එහා පැත්තේ තියෙන ඉරට තබාගෙන. ඉතින් මේකෙදී අපි ගන්නෙ මෙන්න මේ කොටස තමයි හරි කොටස විදිහට. අනිත් කොටස කපලා ඉවත් කරගන්නවා. ඉතින් කලින් අපි කපාගත්ත කොටස A විදිහටත් මේ කොටස B විදිහටත් නම් කරගන්න. දැන් අපි මේකත් කලින් විදිහටම කපා ගමු. ඉතින් මේ බ්ලොග් එකෙන් අපි B කොටස විතරයි අරගන්නේ. දැන් මම මේ B කොටස කෙළවරින් A line ගවුම ආකාරයටම හැඩ කරගන්නවා. ඉහළට අඟලකුත් පැත්තට අඟල් 4කුත් ලකුණු කරගනිමින් හැඩ කරගන්න. මේක ඔයාට A line ගවුම ඇඳගන්න වෙලාවෙදිම කරගන්න පුළුවන්. මට ඒ වෙලාවේ ඔයාලට මේක කරලා පෙන්නන්න අමතක වුණ නිසා තමයි මම දැන් මේ වෙලාවේ මේ ගවුම හැඩ කරගන්නේ. දැන් මේ හැඩයත් කපා ඉවත් කරගන්න. මේ තියෙන්නේ අද මම භාවිතා කරන රෙදි. මෙතන ග්ලේස් කොටන් රෙදි 3 කාලේ යාර එකහමාරක් තියෙනවා. ඉතින් මම මේ විදිහට පාට දෙකක් එකතු කරලා තමයි අද මහන්න හිතුවේ. ඔයාට පුළුවන් ඔයාගේ කැමැත්ත පරිදි වර්ණ කලපමින් කැමති ආකාරයකට මේ මොස්තරය මසා ගන්න. මේ තියෙන්නේ අපි ප්‍රින්සස් ලයින් ගවුම මැසීම සඳහා භාවිතා කරන A සහ B කියන පතරම් දෙක. මම අපේ පෙරපළුව සඳහා එක රෙදි කොටසක නැම්මක් භාවිතා කරනවා.
අපේ මේ ඒ කියන පතරම අපේ නැම්මට හරියටම තබාගෙන එහා මෙහා නොවන ආකාරයට පින් කර ගන්නවා. ඊට පස්සේ අපි මේ හැඩ කරගෙන කපාගත්ත පැත්තෙන් අඟල් භාගයක මැහුම් වාසි ඇඳ ගන්න ඕනේ. මේ ආකාරයට දිගටම මැහුම් වාසි තියාගත්තට පස්සේ මේ විදිහට ඒක යා කරගන්න. මේ විදිහට වාටියට වෙනකම්ම මේ අඟල් භාගෙ මැහුම් වාසිය ඇඳ ගන්න. දැන් මේ බ්ලොක් එකේ ප්‍රමාණයටම මික කපා ගන්න. ඒ වගේම අපේ අඟල් භාගෙ මැහුම් වාසි ටිකත් එක්කම කපා ගන්න අමතක කරන්න එපා. මේ තමයි අපේ පෙරපළුව. අපි මේ කොටසම භාවිතා කරලා අපේ පසුපළුව නිර්මාණය කරගමු. මේ සඳහා මං ගන්නේ අපේ රෙදි කොටස ඉරට වාටිය. සිප එක මසා ගැනීම සඳහා මේ විදිහට අඟලක කොටසක් වෙන් කර ගන්නවා. දැන් මං අපේ කලින් කපාගත්ත බ්ලොක් එකයි රෙදි කොටසයි දෙකම මෙන්න මේ රෙදි කොටසේ අඟල රේඛාව මත තියාගෙන පින් කර ගන්නවා. දැන් අපිට තියෙන්නේ පෙරපළුවේ ප්‍රමාණයටම මේ රෙදි කොටසත් කපා ගන්න. මතක ඇතුව අඟල් භාගෙ මැහුම් වාසිත් එක්ක කපා ගන්න. ඉතින් ඊළඟට අපි බලමු B කපා ගන්න විදිහ. මේ බ්ලොක් එකෙන් අපිට කොටස් 4ක් අවශ්‍ය වෙනවා. දෙකක් පෙරපළුවට සහ දෙකක් පසුපළුවට. ඉතින් මේ පළු 4ම එකවර කපා ගන්න මම අපේ මේ රෙදි කොටස 4කට නවාගෙන තියෙන්නේ. ඊළඟට එහා මෙහා නොවන ආකාරයට පින් කර ගන්න. මෙම B කොටස සඳහා ඉදිරිපසින් තමයි අපි මැහුම් වාසි අඟල් භාගෙ තියාගන්නේ. කලින් වගේ වාටියට එක්ම අඟල් භාගෙ මැහුම් වාසිය ලකුණු කර ගන්න. මේ ආකාරයට සකස් කරගත්ත B කොටසත් අපි කපා ගමු. දැන් අපි ගොවුමේ කර කපා ගමු. මුලින්ම අපේ පෙර කරවටය ඇඳ ගැනීම සඳහා අපේ කරවට 4ෙන් බෙදලා අඟල් කාලක් එහෙමත් නැත්නම් භාගයක් අඩු කළමින්ම නැම්මේ සිට උරහිස් රේඛාව දිගේ ලකුණු කර ගන්න. ඊළඟට එතෙන් සිට පහළට ඔබේ කර ගැඹුරු ලකුණු කර ගන්න. කුඩා ළමෙක් සඳහා නම් අඟල් 4ක් හෝ 4.5ක් ලකුණු කර ගන්න. දැන් එම ලක්ෂ දෙක යා කර ගනිමින් ඔබට අවශ්‍ය කරක් ඇඳ ගන්න පුළුවන්. ඊළඟට අපේ පසු කර සඳහා පෙර කරේ පළලම ලකුණු කර ගන්න. පසු කරේ ගැඹුර ලෙස අඟල රේඛාව දිගේ අඟල් 3ක් හෝ අඟල් 4ක් ලකුණු කර ගන්න. දැන් පසු කරද ඇඳ ගන්න. දැන් අපි පෙර සහ පසුපළු කපා ගමු. මේ කරට සහ අත්වටයට මන් පයිපින් කෝඩ් එකක් තමයි මසා ගන්නේ. මේ තියෙන්නේ ඒ ආකාරයට අපි සකස් කරගත්ත ගොවුමේ සියලුම කොටස් ටික. ඉතින් මේවා මෝට්ටු කරන්න කලින් මන් අපේ පසුපළුවට සිප එක මසා ගන්නවා. මන් ගොවුමට ගැලපෙන විදිහේ නෝමල් සිප එකක් තමයි ගත්තේ. අඟල් 10ක් පමණ දිගයි. ඉතින් මේ විදිහට පසුපළුවේ ලකුණු කරගන්න සිප එක කොතරට වෙනකම් අල්ල ගන්න ඕනේද කියලා. ඊළඟට එම රේඛාවේ සිට පහළට අපේ අඟල රේඛාව දිගේ වාටියට වෙනකම් මසා ගන්න. ඔන්න මම මේ ආකාරයට මසා ගත්තා. දැන් අපි සිප එක මසා ගැනීම සඳහා මේ අඟල රේඛාව දෙපසට වෙන්න නවා ගන්න ඕනේ. දැන් කන පිට පැත්තෙන් අපේ සිප එක තබා ගන්න. ඉතින් මම ඔයාලට කලිනුත් කියලා දීලා තියෙනවා සිප එකක් කොහොමද මහගන්නේ කියලා. මම මේ වැඩිපුර තියෙන කෑල්ල අපි නවපු අඟලේ රෙදි කොටස ඇතුළට දමාගෙන ඉතිරිය මේ විදිහට තබාගෙන තමයි මසාගෙන යන්නේ. මම සාමාන්‍ය ෆුට් එක වෙනුවට සිප ෆුට් එක දාගෙන තියෙන්නේ. ඉතින් මේ ආකාරයට මසාගෙන යන්න. මම මේ සිප එක මසාගන්නේ හරවන්නේ නැතුව කෙළවරින් මැහුම ලොක් කරගෙන. ඉතින් මේ තියෙන්නේ ඒ ආකාරයට මසාගත්ත සිප එක අනෙත් පැත්තත් මේ විදිහටම මසා ගන්න. මම මේ ආකාරයට සම්පූර්ණයෙන් සිප එක මසාගෙන අවසන් කරගත්තා.
අපේ පසුපළුවේ ඒ කොටස් දෙක සම්පූර්ණයි. දැන් මේ ඒ කොටස් දෙකට අපි B කොටස් දෙක මසා ගමු. B කොටසේ මැහුම් වාසිය ඒ කොටසේ මෙන්න මෙතනින් තමයි සම්බන්ධ වෙන්නේ. මේ ආකාරයට B කොටසේ මැහුම් වාසි තියාගත්ත පැත්තත් ඒ කොටසේ මැහුම් වාසි තියාගත්ත පැත්තත් හොඳ පිට මත හොඳ පිට මේ ආකාරයට තබාගෙන අඟල් භාගයට මසා ගන්න. මෙහිදී ඔබ හොඳින්ම මතක තියාගත යුතු දෙයක් තමයි අපි වාටියේ සිට අත්කට තෙක් තමයි මේ අඟල් භාගයට මූට්ටු කරගන්න ඕනේ. කිසිම වෙලාවක අත්කටේ සිට වාටියට මූට්ටු කරගෙන එන්න එපා. එහෙම වුණොත් යට වාටියේ හැඩය වෙනස් වෙලා ගවුමේ එල්ලා හැලෙන හැඩයක් එන්න පුළුවන්. මේ ආකාරයට මහගත්තම බලන්න මගේ අත්කට හරි ගානට ඇවිල්ලා තියෙනවා A පළුවත් B පළුවත් එකටම හිටින විදිහට. ඒ වගේම වාටියනොත් ඒ විදිහටම තියෙනවා. මේ තියෙන්නේ ඒ ආකාරයට මගේ A පළුවට එක් B කොටසක් මසා ගත්තට පස්සේ. මේ ආකාරයටම අනිත් B කොටසත් ඒ කොටසේ මෙන්න මෙතනින් මුට්ටු කරගන්න. එතකොට නම් අපේ පසුපළුවේ වැඩ සම්පූර්ණයෙන් අවසන්. ඉතින් මේ ආකාරයටම පෙර පළුවත් ඔයාලට ලේසියෙන්ම සකස් කරගන්න පුළුවන්. ඒ ආකාරයට මම මගේ පෙර පළුවත් පසු පළුවත් සකස් කරගෙන අවසන්. ඔයාලත් පෙර සහ පසුපළු මේ ආකාරයට මසාගෙන නිම කරගන්න. දැන් අපේ පෙර සහ පසුපළු හොඳ පිට සිටිනසේ තබාගෙන උරහිස් වලින් අඟල් භාගයට මුට්ටු කරගන්න. මම මේ ආකාරයට උරහිස් මුට්ටු කරගන්නමින් ඕලොක් කරගත්තා. ඔයාලටත් පුළුවන් නම් මේ විදිහට මුට්ටු ඕලොක් කරගන්න. ඊළඟට අපිට තියෙන්නේ කර සහ අත. ඉතින් මම මේ දෙකටම බයස් පටි තමයි මසා ගන්නේ. අපි බලමු කොහොමද දැන් බයස් පටි සකස් කරගන්නේ කියලා. මම මුලින්ම මේ බයස් පටි ගැන ඔයාලට මේ ලේන්සුව භාවිතා කරලා කියලා දෙන්නම්. එතකොට ඔයාලට දල අදහසක් ඒවි අපි භාවිතා කරන රෙදි කොටස නවා ගන්න ඕනේ කොහොමද කියලා. ඔයා භාවිතා කරන රෙදි කොටස මෙන්න මේ අතර තමයි නවන්න ඕනේ. ඒකට හේතුව තමයි රෙදි කොටස දිග අතට හෝ පළල අතට නැව්වට අපිට රෙද්දේ ඇදෙන සුළු ගතිය ලබා ගන්න බෑ. නමුත් මෙන්න මේ විදිහට රෙදි කොටස නැව්වම ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට හොඳින් ඇදීමට ලක් කරන්න පුළුවන්. අන්න ඒ නිසා ඔබ මේ භාවිතා කරන රෙදි කොටස ඒ අතර නවාගෙන තරමක් ඇදලා බලන්න නම්‍යශීලී ගතිය ලැබෙනවද කියලා. මේ විදිහට මම සකස් කරගත්තට පස්සේ මම මේකේ හරි මැදින් කපා ගන්නවා. ඒ වගේම තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ මේ බයස් පටි වලට සම්මත පළලක් නැහැ. ඒ නිසා ඔයාට අවශ්‍ය ඕනම ප්‍රමාණයක පළලක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් අඩුම ප්‍රමාණය අඟල. එතනින් ඉහළට කැමති මගයකට ඔයාට මේ බයස් පටි සකස ගන්න පුළුවන්. මං සකස් කරගන්න එකයි කාලක බයස් පටි නිසා මේ රූලේ පළල භාවිතා කරනවා. ඔයාට අඟලක බයස් පටි අවශ්‍ය නම් මේ රූල භාවිතා කරන්නත් පුළුවන්. නැත්නම් ටේප් එකෙන් මැනගෙන අවශ්‍ය ප්‍රමාණයක පළල ලබා ගන්නත් පුළුවන්. දැන් අවශ්‍ය පළල භාවිතා කරගනිමින් මේ රෙදි කොටසේ ඉරි ඇඳ ගන්න. දැන් මේ තීරු සියල්ල කපා ගන්න. මේ ආකාරයට වෙන්වෙන්ව තියෙන තීරු මූට්ටු කරගන්න මෙන්න මේ ආකාරයට L හැඩයට තබාගෙන මෙන්න මේ කෙළවරේ සිට අනෙක් කෙළවරට මසා ගන්න. මෙන්න මේ ආකාරයට ඇලයට තමයි මැස්ම එන්න ඕනේ. මේ ආකාරයට වෙනසක් නොපෙනෙන විදිහට නිවැරදිව මුට්ටු කරගන්න. මේ වැඩිපුර තියෙන කොටස කපා ඉවත් කරන්න. මේ ආකාරයට සකස් කරගත්ත බයස් පටි අපි කරට මසා ගමු. ඒ සඳහා බයස් පටිය හොඳ පිට අපේ ඇඳුමේ කන පිටට තබා ගන්න. ඉතින් සිපයකට වඩා අඟල් භාගයක් විතර දුරින් තමයි මම තියාගන්නේ. ඒ විදිහට තියාගෙන අඟල් කාලට කර වටේටම මසා ගන්න.
ඉතින් මේ බයස් පටිය කරේ හැඩයටම තමයි මසා ගන්න ඕනේ. ඔයා බයස් පටිය රෙදි කොටසේ දිග අතට හෝ පළල අතට කපා ගත්තොත් කරේ හැඩයට නම් මසා ගන්න බැරි වෙයි. මොකද කිව්වොත් ඒ අතට රෙදි කොටස ඇදෙන්නේ නැති නිසා තැන් තැන්වල රැලි හිටින්න පුළුවන්. මේ විදිහට මසා ගත්තට පස්සේ නැවත අඟල් භාගයක් විතර ඉතිරි කරමින් ඉතිරි රෙදි පටිය කපා ඉවත් කරගන්න. ඊළඟට නැවතත් බයස් පටියක කෙළවරක් මේ විදිහට ඇතුළට නවා ගනිමින් එළියෙන් කාලෙට නවා ගනිමින් නැවත කාලෙට නවා ගනිමින් කර වටේටම මසා ගන්න. ඉතින් මේ ආකාරයට කර වටේටම නැවත නැවත සකස් කර ගනිමින් මසා ගන්න. අවසන් කෙළවරත් ආරම්භක කෙළවර ආකාරයටම සකස් කරගෙන මසා ගන්න. කර වටේ සකස් කරගත්ත ආකාරයටම අත් දෙක වටත් මේ බයස් පටි මසා ගන්න. දැන් ඉතින් මේ ගොමේ අංශයෙන් අඟල් භාගයට මසා ගන්න. ඒ වගේම අංශයෙන් මසා ගත්තට පස්සේ යට වාටිය අඟල් කාලෙට නවමින් නැවත කාලෙට නවමින් සම්පූර්ණ වාටියම මසා ගන්න. ඔන්න ඉතින් අපි ඒ ආකාරයට අපේ ප්‍රින්සස් ලයින් ගවුම මසාගෙන ඉවරයි. මේ ආකාරයටම හරි නැත්නම් මම ඔයාලට මේ වීඩියෝ එකේදී පෙන්වන ඩිසයින්ස් වලට හරි මේ ප්‍රින්සස් ලයින් ගවුම මහන්න උත්සාහ කරලා බලන්න. ඔන්න ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් යෝජනා චෝදනා අපිට ඉදිරිපත් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ලස්සන වීඩියෝ එකකින් ආයෙත් එනකම් පරිස්සමින් ඉන්න. ගිහින් එන්නම්.